अवसराई ती सरन सरन लबगंत अपट सब रंग नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स හැබැයි ඉතින් උඹලට කියන්න ඕ අපි ගන්තුලාවේදී නම් ඔලේ පෙරහැරින් මේ වගේ වෙලාවට තෙල් වඩම්බ පිපෝ हरी मुरान मामा नहीं है
මේ කෙරෝල වැත්තට හරියට විතේ බල. බාවන්නේ. දෙයියන්ගේ පිටේ කියලා. ඕන් එන අපි ආරම්භ කරමු. අනිත්‍ය බාන තමයි මහත්යෝ විරිදු කියන හැම නගරෙම නැහැ පින්නත කඳු පල්ලක් ට්‍රක ට්‍රක අත්තබන් ඕකට මේ විරිදු රබාන කියලා කියනවා අපේ දරුවන් සමන් ඇතුළු මේ සම්භාවනීය උගත් බුද්ධිමත් පිරිස ලබා දෙනවා කියලා මම විශ්වාස කරනවා. මම මේ පිළිබඳව මගේ අති සතුට මගේ ආශිර්වාදය මගේ සුභපැතුම් සමන් පරාපිටිය මැතිතුමා ඇතුළේ සම්භාවනීය කලාකරුවන් කණ්ඩායමට පුද කරන්න කැමතියි. හිතුවටත් වඩා අපූරු ඒ වගේම ගැඹුරු සෞන්දර්යාත්මක අත්දැකීමක් අපූර්ව ලෙස ලබා දී තිබෙනවා. ඒ පිළිබඳව සමන් ප්‍රණාපිටිය මැතිතුමාටත් ඒ සියලු නිර්මාණකරුවන් ශිල්පීන්ටත් අපේ ප්‍රණාමය ගෞරවය පුද කරනවා. මේ මාත්‍රා වැඩසටහන එහෙම නැත්නම් මේ සෞන්දර්යාත්මක චාරිකාව මේ වේදිකාවට සීමා වෙන්නේ නැතුව මුළු මහත් ජන හදවත් ආමන්ත්‍රණය කරන චාරිකාවක් බවට පෙරලන්න ශක්තිය ධෛර්ය ලැබේවා. ඒ වෙනුවෙන් අපට කළ හැකි සෑම සහයෝගයක්ම ලබා දෙන බව ශපථ කරනවා. සමන් පණාපිටිය මාත්මයා වගේ කතිකාචාර්යවරේ මගේ විශ්වවිද්‍යාලයේ සිටින මට ආඩම්බරයක්. ඒ වගේම ඒ ශිෂ්‍ය ශිෂ්‍යාවන් සංගීත පීඨේ, නර්තන පීඨේ ඉන්න ශිෂ්‍යාවන්ගේ
හැකියාවන් රටට ප්‍රදර්ශනය කිරීමෙන් කරමින් සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ උතුම් පරමාර්ථය රටට ඉරිදරව් කළා කරනවා. මම හැමදාමත් කිව්වේ ඔය ටිකයි. අපේ විශ්වවිද්‍යාලයේ යහපත් නම රටට ගෙනියන්න නම් අපේ දරුවන් තුළ තිබෙන හැකියාවන් කුසලතාවන් රටට ප්‍රදර්ශනය කළ යුතුයි. ඒ නිසා සමන් පනාපිටිය මාත්මයා මේ කාර්ය ආරම්භ කරනකොට මම උපකුලපතිවරයා නෙමෙයි මම පීඨාධිපතිවරයා. මං හිත සිටින් එදත් ආශිර්වාද කළා, අදත් ආශිර්වාද කරනවා. ඔබට සුබර අනාගතයක්, ඔබට ස්තුතිවන්ත වෙනවා මේ ශිෂ්‍ය කණ්ඩායමත් සමග මේ කරන උතුම් සේවාවට. මේ ප්‍රසංගයේ කොච්චර සුන්දරද කිව්වොත් එහෙම කතා කරන්න හිතෙන්නේ නැහැ. අත්මුටුවට ගිහිල්ලා හිටන් ආයසරයක් කවි අහන්න සින්දු අහන්න හිතෙනවා. ඒ නිසා කතා කරන්නේ නැහැ මේ වෙලාවේ. එක දෙයක් කොටින් කියන්න ඕනේ. අපි ලංකාව ආසියාවේ ආශ්චර්ය කරන්න යන ගමනේදී මේ අපිට ඇහෙන සීපද කවි, අපේ හඬ, අපේ බෙර, අපේ රංග තාල ආසියාවේ විතරක් නෙමෙයි මුළු ලෝකෙම ආශ්චර්ය කළ යුතුයි කියලා අපි මේ වෙලාවේ හිතා ගන්න ඕනේ. ඇත්තට මේක ආශ්චර්යයක් තමයි. මේක පොඩ්ඩක් අවුස්සලා මතු කරලා ගන්න විතරයි තියෙන්නේ. සමන් පනාපිටිය මහත්තයා කිව්වා වගේ මෙවුවා වහන්න බෑ. මේවා අපි ළඟ තියෙනවා. පිරපදයක් ඇහෙනකොට, කවියක් ඇහෙනකොට මේ අපේනි කියලා හිතෙනවා. ඒක අපි අරගෙන